ඔන්න එහෙනම් අපි සංඛ්‍යා පද්ධති පාඩමේ සමාලෝචන ප්‍රශ්නවල පුතේ දෙවෙනි කොටසත් එක්ක තමයි සම්බන්ධ වෙන්නේ. දැන් පුතාලට මම කලින් පාඩමේදී පැහැදිලි කරා අපි අර සමාලෝචන ප්‍රශ්න 7 වෙනි ප්‍රශ්නයට වෙනකන් සාකච්ඡා කරද්දී සම්පූර්ණම මේ පාඩමෙන් අපි ඉගෙන ගන්න හදන්නේ මොනවද? ඒ වගේම අනුපූරක ප්‍රශ්න ටිකක් වැඩිපුර කරා. අනුපූරක ප්‍රශ්න ටිකක් වැඩිපුර කරා. දැන් මේකේ අපිට ඉදිරියට යද්දිත් තව අනුපූරක ප්‍රශ්න හම්බ වෙනවා. එතකොට මම කිව්වා දෙවෙනි එකකේ ඉඳලා අපි පටන් ගන්නකොට දැන් අර පළවෙනි එකකේදී අපි අඩුපාඩු හදාගත්තානේ. නැවත පාඩම මතක් කරගත්තා. එතකොට අපේ අඩුපාඩු අපිට හොයාගන්න ලේසි වුණා. එහෙමනම් ඔන්න මෙතන ඉඳලත් අපි නැවත ප්‍රශ්න ටික සාකච්ඡා කරගෙන යමු. ඉතින් 8 වෙනි ප්‍රශ්නය. මෙම 1.1ද 101ද අපිට දැන් මොකුත් කියන්න බෑ. මොකද අපිට සංඛ්‍යා පාදය මෙතන දීලා තියෙන්නේ x අකුරකින්. ඒ නිසා මෙම 101 x සංඛ්‍යාව එතන අපිට 101 සංඛ්‍යාව x නම් සංඛ්‍යා පද්ධතියට අදාළ සංඛ්‍යාවක් වේ. එහෙනම් දැන් මේක x නම් සංඛ්‍යා පද්ධතියකට අදාළ වෙනවා. දැන් අපි දන්නේ නැහැ x කියන්නේ මොන සංඛ්‍යා පාදයේද කියලා. මෙම සංඛ්‍යාව අයත් විය හැකි සංඛ්‍යා පද්ධතිය හෝ සංඛ්‍යා පද්ධති වන්නේ මෙන් කුමක්ද? 101 කියන සංඛ්‍යාව. එහෙනම් අපි දැන් මේ වගේ ගානක් දැක්කහම දැන් අපිට පුතේ මෙහෙම දෙයක් තියෙනවනේ දැන්. අපි දැන් මේ 101 අපිට 101යි කියලා නේද? 10 පාදයෙන් කියන්නත් පුළුවන්. 1.1 101 කියලා 8 පාදයෙන් කියන්නත් පුළුවන්. කාටවත් ප්‍රශ්නයක් නැහැනේ. 2 පාදයෙන් කියන්නත් පුළුවන්. හරිද? 1.1 1.1 කියලා 16 පාදයෙන් කියන්නත් පුළුවන්. ඒ නිසා අපිට මේක කැමති විදිහකට ඕනෙම පාදයකින් කියන්න පුළුවන්. හැබැයි මේක දැන් 96 වගේ තිබ්බනම් මේක කවදාවත් 8 පාදයෙන් කියන්න බෑ. මොකද 9 8ටයි තියෙන හැන්නේ. නේද? 2 පාදයෙන් කියන්න බෑ. එහෙනම් මේක කියන්න පුළුවන් පාද දෙක 10යි 16යි. අන්න ඒ විදිහට ඒක තේරුම් ගන්න. එහෙමනම් මෙයාව ළමයි අපිට 10නුත් පුළුවන් 8මත් පුළුවන් දීමයක් පුළුවන් සද්දශමයක් පුළුවන්. ඉහළ සංඛ්‍යා පද්ධති සියල්ලම. අර බලන්න ඉතාමත්ම පහසු ප්‍රශ්නයක්. අපිට නිකම් උත්තරේ ගන්න පුළුවන්. එහෙනම් මෙතනදී අපිට x කියන සංඛ්‍යාවට සියලුම සංඛ්‍යා පද්ධති ටික ලබා දීමේ හැකියාවක් තියෙනවා. 9 වෙනි ප්‍රශ්නය. පහත දැක්වෙන සංඛ්‍යා 3 සැලකිල්ලට ගන්න. පහත දැක්වෙන සංඛ්‍යා 3ම සැලකිල්ලට ගන්න. ඔන්න සංඛ්‍යා 3ක් තියෙනවා a b c කියලා බලන්න. 246යි f6 ඒ වගේම 10යි 11යි 0.1යි 1.0. මේ විදිහට ඔන්න අපිට දැන් 2 පාදයක් 16 පාදයක් 10 පාදයක් මේ විදිහට ඔන්න අංක 3ක් තියෙනවා. ඉහත කවර සංඛ්‍යාවක් 266 8ට තුල්‍ය වේද? ඒ කියන්නේ 266 කියන සංඛ්‍යාවට මෙතනින් ගැලපෙන්නේ කොයිකද කියලායි අහන්නේ. අපිට 266ට අක් ගාලා දැන් අපිට පුළුවන් මේ විදිහට දෙකේ පාදයට හරව ගන්න. ලේසියෙන්ම කොහොමද ඒ හරවගන්නේ? ඇයි මේ 2 6 6 කියන සංඛ්‍යාවල් අපිට පුළුවන් අර chart එකෙන් ගන්න. මම දැන් කලින් ඔන්න පාඩමේදී කලින් වීඩියෝ එකේදී මේ chart එක ගැන පැහැදිලි කරා පුතේ. නම් මේක 3න් 3 ලියමු. 6 කියන්නේ 1 1 බිඳුව. 6ත් 1 1 බිඳුව. 2 කියන්නේ 0.1 බිඳුව. බලන්න මේ උත්තරේ තියෙද? 10යි 11යි 0යි 11යි බිඳුව. හරි. තියෙනවා. එහෙනම් C අනිවාර්යෙන් එනවා. C පමණි දන්නේ නැහැ. C එනවා අනිවාර්යෙන්. එහෙනම් එකක් නෙවෙයි දෙකක් නෙවෙයි. දැන් අපිට 266 කියන සංඛ්‍යාව 16 පාදයට හරවලා බලමුකෝ. B එනවද කියලා. නේද? B එනවා නම් ඔන්න ඉහත සියල්ලම කියලා ගන්නත් පුළුවන්. නමුත් දැන් අපි පුතේ දැන් මේ 8 පාදයේ සංඛ්‍යාවක් 2 පාදයට හැරෙව්වනේ. මේක 16 පාදයට හරවන්නේ කොහොමද? 3න් 3 ගත්ත එක 4න් 4 කඩලා. 4න් 4 කඩලා. 4න් 4 කැඩුවට පස්සේ අපිට එන උත්තරේ බලන්නකෝ. 1යි 2යි 4යි. එතන මෙතන කොහොම 6නේ. මෙතනින් එනවා 1යි 2යි 3යි 4යි 8යි. එතන එනවා 11ක්. පැහැදිලි නේද? 1යි 2යි 4යි 8යි. එතන 8යි 3යි 11යි. 11 කියන්නේ පුතේ බීට නේ. 11 කියන්නේ බීට. ඇයි දැන්? A කියන්නේ 10ටනේ 16 පාදයෙන්. එහෙනම් B කියන්නේ 11ට. එහෙනම් මෙතනින් එන්නේ B6. හැබැයි අපිට දීලා තියෙන්නේ F6ක්. එහෙමනම් B එන්නේ නැහැ. A B C සියල්ලමලු. නෑ සියල්ලම වෙන්න විදිහක් නැහැ B එන්නේ නැහනේ. හරි. දැන් ඒත් එන්නේ නැද්ද දන්නේ නැහැ. එහෙනම් මෙතන 3යි 4යි අතර තමයි උත්තරය දැන් තීරණය වෙන්නේ. 246. ඉතින් දැන් 266 දීමේ සංඛ්‍යාව මෙතන තියෙනවා. අපිට ඔය දීමේ සංඛ්‍යාව හරවගෙන ගියත් උත්තරේ ගන්න පුළුවන්. 246ද කියලා.
අපිට දැන් ඕනනම් 266 කියන සංඛ්‍යාව මෙහෙම ගන්නත් පුළුවන්. 8 බිඳුවෙනි බලය, 8 පළමු බලය, 8 දෙවෙනි බලය. 1යි 8යි 8 වරක් 8 64යි. ඔහොමත් පුළුවන් නේ. එතකොට මෙතන දෙන්නේ 1 වරක් 6 6යි 8 වරක් 6 48යි 64 වරක් 2 128යි. 128යි 48යි 6යි එකතු කරාම 8 8යි 16යි 16යි 4යි 16යි sorry 8යි 16යි 16ට 6ක් එකතු කරාට පස්සේ 22යිද 16ට 6ක් එකතු කරාට පස්සේ කීයද 4යි යෝනේ 22යි. එතකොට මං හිතන්නේ උත්තරේ එන්නේත් නැහැ. එතකොට අපිට 6යි 8යි එන්නේ 282ක් එනවා. එතකොට 282 එන්නේ. ඒතර මේ විදිහට ගත්තොත් එහෙම අපි මේ විදිහට අරගෙන බලමුද? දැන් මෙතන අපිට මේ තියෙන නිකන් සාමාන්‍යයෙන් අපි ගත්ත උත්තරේ 0.1 0.1 1 1 0.1 1 1 0 1 2 4 8 16 32 64 128. එතන අපිට උත්තරේ එන්නේ 128 64 එන්නේ නැහැ 32 16. ඒ ටික එකතු කරගමුකෝ. 2යි 2යි 10යි 16යි එකක් ඉතුරුයි 3යි 5යි 6යි 7යි 171යි. ඒ ටිකට එකතු කරගන්න ඕනි ආයි. දහන්නේද ගත්තා 16 හරි 32 හරි හරිනේ 10යි 16යි එකක් ඉතුරුයි 5යි 6යි 7යි එකක් විතර 127යි 127 එකතු කරන්න ඕනි 6ක් 184යි හරි මෙතනත් එන්නේ ඒ උත්තරේ තමයි එතකොට එන්න ඕනේ 8යි 16යි 16යි 22යි මෙතනින් එන්නේ වෙන උත්තරයක් 266 වැඩි කරලා තිනවා මම වැරදිද බලන්න 1 වරක් 6 6යි 8 වරක් 6 ගත්තොත් එහෙම 48යිනේ හරි 64 දැක් 128යි 128යි 48යි 6යි කිව්වහම 14යි 22යි හරි නේද 6යි 8යි 182යි එහෙනම් මෙතන වැරද්දක් වෙලා තියෙන්න ඕනි මෙතන 128 එකතු කරන්න එනවා 32 එකතු කරන්න එනවා 16 එකතු කරන්න එනවා 4යි 2 එකතු කරන්න එනවා 4යි 2 කියන්නේ 6යි 6 12යි 12යි 8යි 20යි 22යි නේද හරි උත්තරේ හරි එතකොට දෙකක් එනවා 3යි 4යි 5යි 6යි දෙකක් එනවා 8යි 182යි හරි දෙපැත්තෙම 182 කියලා එනවා ළමයි මේවා පිළිවෙලට ලියා ගන්න ඕනි පිළිවෙලට ලිව්වේ නැත්නම් තමයි ඔය විදිහට එන්නේ එහෙනම් අපි 182 කියන උත්තරේ එන නිසා මෙතෙන්ට මේ උත්තරෙත් නෙවෙයි එහෙනම් දැන් පැහැදිලි ඇති A එන්නෙත් නැහැ පුතේ එහෙනම් C පමණි C පමණි කියලා උත්තරයක් අපිට ගන්න පුළුවන් හරි මෙතන පොඩ්ඩක් අර වරද්ද ගන්න කියන්නේ මේ කාලය ගොඩක් ගියේ මෙන්න මෙතන ඉඳන් අපිට අර ඒ නිවැරදි කරගන්න මම ක්‍රම දෙකම කියලා දීපු නිසා මොකද පුතේ අපිට දැන් එකපාරම ද්විමේය සංඛ්‍යාවක් තියෙන නිසා ද්විමේය සංඛ්‍යාව අපිට වේගෙන් ටක් ගාලා දශමේය සංඛ්‍යාවක් බවට පත් කරගන්නත් පුළුවන් නැත්තම් සාමාන්‍ය විදිහටම මේ 266 අදාළ පාදයේ බලෙන් ගුණ කළා 10 පාදයට හරව ගන්නත් පුළුවන් මම අර ක්‍රම දෙකම කියලා දුන්නා ඒ නිසා කොයි ක්‍රමේ හරි කමක් නැහැ පාවිච්චි කරන්න එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ හරි එහෙනම් ඔන්න මේකේ පැහැදිලි අපි පිළිතුර ලබා ගත්ත ආකාරය එහෙනම් අපි යමු 10 වෙනි ප්‍රශ්නේ දැන් 10 වෙනි ප්‍රශ්නේ තියෙන අඩු කිරීමක් 37 8 පාදය 25 10 පාදයේ ගණනය කළ පසු ලැබෙන පිළිතුරු කුමක්ද දැන් මේක අපිට පාද දෙකකින් තියෙද්දි ගණනය කරන්න බැහැනේ පාද දෙකකින් තියෙද්දි ගණනය කරන්න බෑ මොකද මෙයා 10 මෙයා 8 දෙපැත්තම සමාන පාදවලට එන්න ඕනේ පුතේ එක්කෝ 37 10 පාදයට එන්න ඕනි නැත්නම් 25 8 පාදයට එන්න ඕනි දැන් පිළිතුරුත් මේ පාද දෙකෙන්ම තියෙනවා පිළිතුරුත් මේ දෙකෙන්ම තියෙනවා ඉතින් අපි මෙහෙම කරමු අපි 37 10 පාදයට හරව ගමුකෝ 37 10 පාදයට හරවන්නත් අර 8 බිඳුවෙනි බලය 1යි 8 පළවෙනි බලය 8යි 1 වරක් 7 7යි 8 වරක් 3 24යි එහෙනම් 24යි 7යි එකතු කරාම 31යි එහෙනම් 31කින් 25ක් අඩු කරාම සාමාන්‍ය විදිහට උත්තරේ අපිට ගන්න පුළුවන් කීයද 6යි හැබැයි 10 පාදයෙන් උත්තරේ එන්නේ එහෙම බලද්දි මෙතන 6 10 තියෙන නිසා කෙලින්ම උත්තරේ මේකයි කියලා ගන්න පුළුවන් බැරි වෙලා හරි 6 නැතිබුණා නම් අපිට මේ 25 8 පාදයෙන් හරවගෙන අපිට නැවත උත්තරය අරගෙන 8 පාදයෙන්වත් පිළිතුරු තියෙද කියලා බලන්න පුළුවන්. දැන් 6 8 පාදයෙන් ආවත් පුතේ 6මනේ. ඒ කියන්නේ මේ උත්තරෙත් අපිට පිළිගන්න පුළුවන්.
රයිට් මේ උත්තරෙත් අපිට පිළිගන්න පුළුවන් පිළිතුර කුමක්ද කියලා යහන්න ඉතින් දැන් මෙතන 10 එන්නේ අපිට කොහොමද? ඒ කියන්නේ 6 දැන් 8 6 10 ගත්තත් 6 8 ගත්තත් එතන ස්ථානීය වටිනාකම් එකයි. ඒ නිසා 6 වැලියු එකේ වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද 10 8යි දෙකටම මේකයි තියෙන්නේ. ඕක අපි අභිභවා ගියා නම් තමයි උත්තරේ වෙනසක් සිද්ධ වෙන්නේ. නමුත් ඉතින් පිළිතුර ලැබෙන්නේ මේ විදිහට. ඒක මම නිකන් කියන්න ඕන නිසා පුතාලට කිව්වේ මේක හරි කියලා. මොකද ඔක උත්තරේ එන්නේ මේක දෙක. මොකද අපි 10 පාදයෙන් වටලා හැදුවට පස්සේ 10 පාදයට කන්වර්ට් කරාට පස්සේ පිළිතුරක් 10 පාදයෙන්ම නෙන්නේ. ඒ නිසා මේකයි එන්නේ. හරි ඉතින් ඊට පහසු පිළිතුරක් කරන අපිට ගන්න පුළුවන් අඩු කිරීමක් නිසා. ඒකෙදි එහෙම අපිට ලොකුවට ගැටලුවක් උනේ නැහැ 10 පාදයේ නිසා. මොකද 10 පාදයේ නිසා 30 කින් 25 අඩු කරාම මනෝමයෙන් වුණා 6 කියලා ගන්න පුළුවන් නේ. හරි ඉතින් මම හිතනවා 10 වෙනි ප්‍රශ්නේ නම් ඔන්න ඉතාමත්ම පහසු ප්‍රශ්නයක් කියලා. හරි අපි යමු 11 වෙනි ප්‍රශ්නේ. BCD කේත ක්‍රම ගැන අහලා තියෙන්නේ. දැන් පුතේ අපි සංඛ්‍යා පද්ධති පාඩමේදී කේත ක්‍රම ගැන කතා කරොත් එහෙම දැන් ඔය සංඛ්‍යා පද්ධති පාඩමේදී පරිගණකයක සංඛ්‍යා නිරූපණය කිරීම සඳහා අපිට කේත කිහිපයක් දෙනවනේ. පටන් ගන්නෙම පුතේ BCD වලින්. නේද? ඒතර BCD එක බිටු 4ක කේත ක්‍රමයක්. ඊගාට එනවා EBCDIC කියන ක්‍රමය. ඊට පස්සේ එනවා ASCII කේත ක්‍රමය. ඊට පස්සේ එනවා Unicode කියන කේත ක්‍රමය. දැන් Unicode කියන්නේ දැනට ලෝකයේ තියෙන සියලුම භාෂාවන් නිරූපණය කරන්න පාවිච්චි කරන සංඛ්‍යා දත්ත නිරූපණ ක්‍රමවේදයක්නේ. ඒතර අපෙන් අහන්නේ මේ BCD ගැන. දැන් මේ අහන්නේ BCD කේත ක්‍රමයේදී වළංගු නොවන සහ වළංගු වන කේත පිළිවෙලින් දක්වන්නලු. දැන් ඔය BCD කේත ගත්තොත් එහෙම අපිට බිඳුවේ ඉඳලා 9 කියන සංඛ්‍යාව නිරූපණය කරන්නනේ BCD කේත ටික තියෙන්නේ. අර මේක දැන් අපිට බිටු 4කින් තමයි දෙන්නේ මේ විදිහට. ඒක කියන්නේ 0.0.0.1 පුතේ. 0.1යි 0. මම කල්ලුත් මේක කරලා පෙන්නුවානේ. එතකොට මෙන්න මේ විදිහට අපිට මේක ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. දැන් මේක අපි යන්නේ අර 8 4 2 1 කියන ක්‍රමෙන් තමයි මේක ගිහින් තියෙන්නේ. ඒ වගේ තව ගොඩක් කේත ක්‍රම තියෙනවා. 1 2 4 2 කියන කේත ක්‍රම තියෙනවා. හරි. දැන් මේක ගත්තොත් එහෙම මේ තියෙන්නේ BCD වල වළංගු දත්ත. දැන් මෙතන අපි මේ පැත්තේ වළංගුවේ වහනවනේ. ඒතර බලන්න අපි වළංගුවේව ගත්තොත් එහෙම පුතේ 1.0.1 වළංගුයි. හැබැයි 11.1 කියලා එකක් කොහෙවත් නැහැ. මේක වළංගු නෑ. ඒතර මේක වළංගුයි. 0.101 101 වළංගුයි. නේද? එතකොට මේ විදිහට මුලට එකේ 3ක් වළංගු නැහැ. මොකද එකේ 3ක් යනවා කියන්නේ මෙහෙන් තව අංක වැඩි වෙනවා. නේද? දැන් මෙතන එක ඉලක්කමක් හරි වැඩිනොත් පුතේ මේ 10.1කට වඩා 1.1කට වඩා එක ඉලක්කමක් හරි වැඩිනොත් 10 11 12 කියලා එනවා. මේ BCD කේත ක්‍රම එහෙම එන්නේ නැහැ. BCD කේත ක්‍රම මෙතනින් ඉවරයි. ඒතර අපි වළංගු පැත්තෙන් අපිට දැන් මේ විදිහට සංඛ්‍යා වර්ග දෙකක් තුනක් පේන්න තියෙනවා වළංගු ඒවා. වළංගු නොවන කේත ක්‍රමනේ අහන්නේ. ඒතර මේ පැත්තෙන් තියෙන්න ඕනේ වළංගු නොවන ඒවා. එතකොට දැන් මේක කොහොමත් අපිට උත්තරේ විදිහට ගන්න බෑ. මොකද මේ පැත්තෙන් මෙයා වැරදි. මේ වළංගු නෑනේ මේක. එහෙනම් මේ සෙට් එක වැරදි. එහෙනම් මෙයා මෙතනින් වැරදි. දැන් මේ තුන් දෙනාගෙන් අපි හොයන්න ඕනේ වම් පැත්තෙන් 1.0.0 1.0.0.8 ඒක වළංගුයි. ඒතර අපෙන් අහන්නේ වළංගු නොවන එකක්. එහෙනම් මේක එන්නේත් නෑ. 10යි 11. ආන්න 10යි 11 කියලා එකක් නම් එන්නේ නෑ. මේ 10යි 11 කියලා එකක්. මේක එනවා. මේක වළංගුයි. මේ 8 9ට එනවනේ මේ 8ට එනවනේ පුතේ. නිසා මේක එන්නේත් නෑ. දැන් මොකද මේ පැත්තෙන් අපි තෝරන්න ඕනේ වළංගු නොවන ඒවා. හොඳට මතක තියාගන්න. මේ තියෙන්නේ වළංගු නොවන. ඒතර මේවා වළංගු වෙනවා. ඉතින් එහෙම බෑනේ. ඒතර මේක වැරදි. ඒතර මේක 10 11 තමයි වළංගු නොවන එකක් විදිහට තියෙන්නේ. හරි. ඉතින් එහෙම බලද්දි පුතේ මෙන්න තුන්වෙනි එක තමයි උත්තරේ විදිහට අපිට ගන්න පුළුවන්කම ලැබෙන්නේ. මොකද 10.1 පුතේ 9 වළංගුයි. මේක වළංගුයි. 10.11 කියලා එකක් එන්නේ නෑ. 10.11 කියලා ආවොත් උත්තරේ විදිහට එන්නේ අපිට වෙනත් පිළිතුරක්. හරිද? 10.11 කියන එක આવුත් එහෙම පුතේ එන්නේ 11 වෙනි එකට. 10 10 10 11 වෙනි. ඒතර BCD වල 11 කියන සංඛ්‍යාව එහෙම නිරූපණය කරන්නේ නෑ. බිඳුවේ සිට 9 දක්වා. බිඳුවේ සිට 9 දක්වා සංඛ්‍යා 10ක් නිරූපණයට තමයි BCD කියන කේත ක්‍රමය තියෙන්නේ. එතකොට මේ කේත ක්‍රමයේ බලන්නකො. ඒ කේත ක්‍රමයේ ලියලා මෙහෙම බලන්නේ නැතුව අපිට මේක නිවැරදි පිළිතුර ගන්න බෑ. දැන් දරන්න පැහැදිලි ඇතිනේ. නැත්නම් මේක එකපාරට මේ වළංගු වේවයි අවලංගු වේවයි කොහොමද අනේ හොයන්නේ? ඒක අර අපිට මතක තියෙන්න ඕනේ. දැන් මේ 9 10 බිඳුව එකෙන්නේ පටන් ගන්නෙ. එතකොට බලන්න දැන් අර විභාගෙදී එහෙම ගොඩාක් වෙලාවට දරුවන්ව නිකන් නොමග යවන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නකින්. එකපාරට අපි කලබලයට හිතා ගන්න බෑ කොයිකද කියලා ඔක්කොම හරි වගේනේ. මොකද BCD වල බිටු 4කින් ඉන්නේ කොහොමත් අංක හැදෙන්නේ. ඒතර අපි හිතනවා BCD බිටු 4යි. ඉතින් මේ හැම එකකම බිටු 4ක් තියෙනවා. කොයිකද වැරදි හොයාගන්න අමාරුයි. ඒතර අපි තේරුම් ගන්න ඕනි. මෙතනින් පස්සේ අපිට මේක තව බිටු වෙනස් කරන්න පුළුවන්. එකේ 4ක් එන්නත් පුළුවන්.
එහෙම ආවා කියලා පුතේ. එහෙම අංක හැදෙන්නේ නැහැ නේද? මේක 10.1කින් ඉවරයි. ඒතර අංක 7 මේ උඩරම ගිහින් තියෙන 2 ඉදිරියට පිටු 4 ඒවා. නේද? ඒතර මේ ඉස්සරහින් එක ඉලක්කම් ආව පළියට අපිට 0.1යි මේ විතරයි වළංගු එකකට ගන්න පුළුවන්. ඒතර මෙතන වළංගු නොවන ඒවා ඔන්නෝම වෙන් කර ගන්න පුළුවන්. ඉතින් ඊටාත්ම හොඳ ප්‍රශ්නයක්. මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා දරුවන්ට මේක ගත්ත ආකාරය. ඉතින් විභාගෙට තාම මේ වගේ දේවල් සස්පෙල් විභාගෙට පවා ඇවිල්ලා නැහැ. ඒතර සස්පෙල් විභාගෙට පවා මේ වගේව එන්න පුළුවන්. හරිද? මේ වගේ හොඳ ලස්සන ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි දැන්මම මේ වගේ ප්‍රශ්න වල සූදානම් වෙලා ඉන්න එකේ ලොකු වාසියක් තියෙනවා. හරි එහෙනම් 11 වෙනි ප්‍රශ්නයෙන් අපි යමු දැන් 12 වෙනි ප්‍රශ්නෙට. බලන්නකෝ 11.2 11.1 දිවිමය සහ 1.3යි 1.1 දිවිමය යන සංඛ්‍යා දෙක බිටු අනුසාරිත ආකලනයට bitwise O භාජනය කළ විට ලැබෙන පිළිතුර කුමක්ද? එහෙනම් මේ O කියන මෙහෙයුම ආකලනය. දැන් AND එකට කියන්නේ ගුණනය. නේද? AND ගුණනය O ආකලනය. එහෙනම් ඔන්න අපි දැන් මේ සංඛ්‍යා දෙක ගමු. දැන් පුතාලා දන්නවා bitwise නේද? bitwise operators ටික. මොනවාද? AND එක O එක XOR එක not එක. අපි අහන්නේ O එක ගැන. අපි ලියා ගමු. 1 1 0 0 1 1 1 0 1 එකයි බිඳුවයි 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 එකයි බිඳුවයි එකයි බිඳුව. පුතේ O කියන්නේ ආකලනයක් එකතු කිරීමක්. N කියන්නේ ගුණ කිරීමක්. එහෙනම් මේ එකතු කිරීම සාමාන්‍ය එකතු කිරීමක් නෙවෙයි. 1.1යි 1යි. 1.1යි 1යි. 1.1යි 1යි. 1 1 1යි 0 0 0යි 0 0 0යි 1.1යි 1 1 1යි. මතක තියාගන්න ඕකයි මේකේ උත්තරේ. right මේකේ උත්තරේ 1 1 1යි පුතේ 0 1 1යි. එකතු කිරීමක් නෑ 1 1යි 1.0යිනේ. එහෙම එකක් නෙමෙයි මේ ඉන්නේ. මේක ඔපරේටර් එකක්. එහෙනම් උත්තරේ විදිහට 11.2යි 11.2යි 1 4යි. right මෙන්න තියෙනවා තුන්වෙනි ආන්සර් එක. පැහැදිලි නේද? නේද? සාකච්ඡා කරා වුණ මොකද මේක AND එක වුණා නම් පුතේ ගුණ කරන්න වෙනවා. කියන්නේ මේක දැන් O එකක්නේ අපි දැම්මේ. AND එකක් තිබුණා 0.1යි 0යි. 1.0යි 0යි. 1.0යි 1 1 1 0 ආය 1.0 උත්තරේ එන්නේ ඔන්න ඔහම එකක්. ඒකටත් උත්තරයක් මෙතන තියෙනවා. හරිද? මෙදින් වා මේක AND එකක් විදිහට දාලා හැදුවොත් එහෙනම් පස්වෙනි උත්තරේ එන්නේ. ඒ කියන්නේ ඒක තේරුම් ගන්න මම මේවා කතා කරලා තියෙනවා. හරිද? XOR එකත් ඒ විදිහමයි. අපි ඒවත් ඉස්සරහට සාකච්ඡා කරමු. මොකද දැන් මේ chart ටික අපි ඇදගත්තා නම් දැන් මෙන්න මෙහෙමනේ එන්නේ. සම්පූර්ණයෙන්ම ඔය ඔක්කොම ටික අපි කතා කරොත් එහෙම 0 0 0 0 1 1 1 1.1 1 1 1 මේෝ මේවා ලියා ගන්න. වැඩි කිරීමන්නේ n කියන්නේ 0.0 0.1 1 1 XOR එක XOR එක මොකද වෙන්නේ පුතේ පද සමාන නම් බිඳුවයි නේ. ඉන්පුට් එක සමාන නම් 0 0 0 0 1 1 0යි. පද අසමාන නම් තමයි 1 0 1 1 1 1 ඔන්න XOR එක. ඉතින් මෙන්න මේ විදිහට ඕක මතක තියාගන්න කොයි ප්‍රශ්නේ කොහොම ඇහුවත් ඔච්චරයි එන්නේ. හරිද? කොයි ප්‍රශ්නේ කොයි විදිහට ඇහුවත් ඕක තමයි එන්නේ. not එකේ විතරක් ඉතින් මොකද වෙන්නේ? not එකේ අපි දන්නවා බිඳුව නම් 1 1 නම් බිඳුව. not එකේ ඉතින් ඕකනේ වෙන්නේ. ඔන්න මෙහෙයුම් හතරම තියෙනවා. මෙහෙයුම් හතර. මම එක මෙහෙයුමයි ප්‍රශ්නේදී කතා කරේ. නමුත් සියලුම මෙහෙයුම් ටික මේ විදිහට මේ ලියලා පෙන්නලා ගත්තේ. හරිද? මොකද Tamanට ඒ අවබෝධය ලබා ගන්න. මෙතන කොයි ගානාවත් ওই ටිකමනේ පුතේ කරන්නේ. අපි මේ ප්‍රශ්න සාකච්ඡා කිරීමෙන් මම කිව්වා සමස්ත පාඩමේම සාරාංශයක් අපි අරගෙන එනවා කියලා. ඒතර අර පාඩම සම්මුලේ ඉඳලම බලපු දරුවන්ට මේ හෝරා කිහිපයත් එක්ක සම්බන්ධ වුණාට පස්සේ මුළු පාඩමේම ඔන්න බලන්නකො. ආවර්ජනයක් සිද්ධ වෙනවනේ. සමස්ත පාඩමේම ආවර්ජනයක් සිද්ධ වෙනවා. එහෙනම් අපි O මෙහෙයුම, N මෙහෙයුම, XOR මෙහෙයුම, NOT මෙහෙයුම මේ සියලුම මෙහෙයුම මේ විදිහටයි සිද්ධ වෙන්නේ කියලා මතක තියාගන්න. හරිද? මොකද තාම මේ 12 වසරේ 3 වෙනි පාඩම මේ.
තොර 12 වසරේ 3 වෙනි පාඩම කියන්නේ පුතේ ඔබ විෂයට ප්‍රවේශ වුණා විතරයි. මේ විෂයට ප්‍රවේශ වීමේදී මේ ප්‍රශ්න ටික අපි හරියටම විසඳගත්තොත් ඔයාලට 13 වසරේ පාඩම් වලට යද්දි දරුවන්ට මේ දේවල් සාමාන්‍ය වෙනවා. නැත්තම් 13 වසරේ ලොකු පාඩම් වලට යනකොට මේ 12 වසරේ සුළු සුළු පාඩම් වල මිස්ටේක් අඩුපාඩුකම් හින්දා ඔක්කොම ටික අවුල් ජාලාවක් වෙනවා. අර අමාරු පාඩම් ටික මතක කරගන්නත් ඕනේ. මේ MCQ ගන්න මේ පොඩි පොඩි ප්‍රශ්න ටික අපිට ලෑස්ති කරගන්නත් ඕනේ. ඉතින් එහෙම කරගන්නේ නැතුව අර මේ වෙලාවෙදිම මුලදිම මේ ප්‍රශ්නේ විසඳගත්තට පස්සේ අපිට 13 වසරේ පාඩම් වලට එනකොට ලොකු අමාරුවක් නැහැ. මොකද ඉතින් මේව ඒතකොට කම්ප්ලීට් කරගෙනනේ අපි. හරි. ඉතින් මේ ටික එහෙනම් ඔන්න ලියා ගන්න නැති නේද? හරි. අපි යන් එහෙනම් 13 වෙනි ප්‍රශ්නෙට. 273.69 බිඳුව වැඩි කරනවා 10 ඍණ දෙවනි බලයෙන්. සංඛ්‍යාවේ වැඩිම විශේෂ අංකය MSD සහ අඩුම විශේෂ අංකය LSD පිළිවෙලින් දක්වා ඇති පිළිතුර කුමක්ද? MSD most signifying digit, LSD least significant digits. වැඩිම විශේෂ සංඛ්‍යාව සහ අඩුම විශේෂ සංඛ්‍යාව. වැඩිම විශේෂ සංඛ්‍යාව ගත්තොත් ඉතින් මේක කොහොම වැඩි කරත් නේද? 10 ඍණ දෙවනි බලය කිව්වහම ඉතින් අපිට තව දශම ස්ථාන දෙකක් මෙහෙම ඉස්සරහට යවන්න පුළුවන්. ඍණ බල එද්දි එහෙමනේ වෙන්නේ. ඒ ගත්තත් ඉතින් වැඩිම අගය 2. වැඩිම අගය 2. අපි කොහොම ගත්තත් පුතේ මේක දශම ස්ථාන නෙවෙයි මොන දේ කොහොම කරත් අඩුම අංකය බිඳුව. වැඩිම අගය 2 අඩුම අගය බිඳුව. එහෙනම් ඔන්න උත්තරේ මොකද්ද? පළවෙනි එක. ඔබ දන්න ඕනෙම සංඛ්‍යාවක් මෙහෙම දුන්නොත් එහෙම නේද? එක කියන්නේ මේ MSD එක, දෙක කියන්නේ LSD එක. ඒක දශම වුණත් ඒ සෙතේම තමයි. අඩුම වටිනාකමක් තියෙන්නේ මුලම අංකය අන්තිම අංකයනේ පුතේ. ඒ නිසා මේක එක වුණා කියලා එහෙම නෑ. 9 කුහා ගේ විශාල වුණාට ස්ථානය අඩුයිනේ. ස්ථානය අඩුයිනේ නේද? දීමේ සංඛ්‍යාවල වගේ තමයි. ඉතින් 128 64 කියලා අපි ගත්තේ. ඒ වගේ ඉදිරියෙම තියෙන සංඛ්‍යාවනේ ගාන වැඩි. නේද? අපිට රුපියල් වලින් ගත්තත් එහෙමනේ පුතේ නේද මේ? රුපියල් 100ක්. 199ක්. 199 ගල්ලා ගන්නකොත් එහෙම 199 දෙන්න වෙන්නේ කොහොමද අපිට? 100 කොලේකුයි 50 කොලේකුයි 20 කොල දෙකකුයි 5 කාසියකුයි මේ 2 කාසිය දෙකකුයි. ඉතින් එතකොට නේද මෙතන වැඩිම වටිනාකම ගත්තත් එහෙම පුතේ මේ 100 කොලේ අරන් ආව නම් හරි. ඊට ටික ඔයගොල්ලෝ තියාගන්න කියලා. ඒ වැඩිම වටිනා 9ට නෙවෙයි තියෙන්නේ වටිනාකම. මේ එක ඉදිරින් එන අංකයට. අර සල්ලි වලින් ගත්තත් එහෙමයි. 50 කොලේ 100 කොලේ අර පැහැදිලිනේ මම මේක නිකන් ඔය සල්ලි වලින් පෙන්නුවේ. 199 පෙන්නන උමනක් තිබුණ නැහැ. නමුත් අර MSD LSD දන්නේ වගේ තමයි. අර ඉවෙලේ තියෙන අංකවල ලොකුව බලන්න එපා. ඉදිරින්ම තියෙන අංකේ බලන්න. හරිද? කොයි ගානාවත් ওই විදිහ තමයි පුතේ MSD සහ LSD ඔක හරි පහසු කොටසක්. හරි 14 වෙනි ප්‍රශ්නය. ඍණ 99 සංඛ්‍යාවට අදාළ බිටු 8 එකෙහි අනුපූරකය කුමක් වේද? එකෙහි අනුපූරකය. දැන් මම පුතාලට කිව්වා. අපි අනුපූරකයක් හොයනකොට ඍණ 99ට අපි ඕක ඉස්සෙල්ලාම ගන්නේ ධන 99. පැහැදිලිනේ? එහෙනම් අපි ධන 99 හොයාගෙන ඉන්න ඕනේ. right 99 අපි බෙදාගෙන යන දෙකෙන් අපිට 100 ගත්තත් ඉතින් ඕක 50යිනේ. එහෙමනම් අපිට ගන්න වෙන්නේ 49. 49. 49ක් තියෙනවා නේද? 99ට දෙකේව 49යි 49යි එකතු කරාම 98යි. ඉතුරුයි එකක්. 49 දෙකෙන් බෙදුවොත් 24යි. ඔකට 24යි 48යි නේ ඉතුරුයි එකක්. 24ට 12යි ඉතුරුයි බිඳුවක්. 12ට 6යි ඉතුරුයි බිඳුවක්. 6ට 3යි ඉතුරුයි බිඳුවක්. 3ට දෙකේව 1යි ඉතුරුයි. 3ට දෙකේව 1යි ඉතුරුයි එකක්. 1ට බිඳුවයි ඉතුරුයි එකක්. උත්තරේ එන්නේ 1යි 1යි බිඳු 3යි 1යි 1. හරි මේ තියෙන්නේ සමානයි ධන 99. මේක දැන් අපි එකෙහි අනුපූරකයට හරවනවා කියන්නේ අනිත් පැත්ත හරවනවා. බිඳුවයි බිඳුවයි 1යි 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 බිඳුවයි බිඳුව. හරි දැන් ඔන්න අපි අනිත් පැත්ත හැරෙව්වාම උත්තරේ බලන්න බිඳු 2යි එකේ ඒවා 3කුයි බිඳුවයි බිඳුව. ඍණ 99 සංඛ්‍යාවට අදාළව එකේ 2යි බිඳු 3යි 1යි 1. හරිනේ. එතකොට මෙතන තියෙනවා
0.11යි 0.3යි 11. 0.3යි 11. 0.11. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. බිටු 8කින් නෙල්ලන්නේ. තව බිඳුවක් ඉදිරියෙන් අපිට දාන්න වෙනවා. හරි. ඒතර මෙතනට එකක් එනවා. හරිනේ බිටු 8න්. එතකොට 0.11යි 0.3යි 11 තියෙනවා. 0.11යි 0.3යි 11. මේ ඇවිල්ලා ධන 99ට. හරිනේ. ඊට පස්සේ 1යි 0.2යි 1.3යි 0.2. මෙන්න තියෙනවා. මේ තියෙන්නේ ඍණ 99ට. එතකොට මෙතන තියෙනවා 0.1 කියලා. ඒ අර නැවත අපි එකක් එකතු කරනවනේ. නැවත එකක් එකතු කරාම අපිට හම්බ වෙන්නේ 2 අනුපූරකය. ඒතර එන්නේ 1.1 කියලා පුතේ. එතකොට මේ උත්තරෙත් තියෙනවා මෙතන තියලා 2 අනුපූරකය. අර කලබල වෙලා 2 අනුපූරකයක් ගත්තත් උත්තරේ තියෙනවා. ඒතර මේ උත්තර නම් කොහොමවත් එන්නේ නැති උත්තර. එහෙනම් අපිට හරි උත්තරේ විදිහට ඔන්න දැන් 1 අනුපූරකය ගැන පමණයි අහලා තියෙන්නේ. අපි දැන් අනුපූරක මුල ඉඳලම සාකච්ඡා කරා. මොකද වැඩිම කතා කරේ වැඩිම විභාගෙට අහන හින්දා. මේ තියෙන්නේ අපිට අවශ්‍ය කොටස. අපෙන් අහපු කොටස. අහපු කොටස විදිහට මෙන්න මේ කොටස ගන්න පුළුවන්. හරි. මේ තියෙන්නේ ඍණ 99 එහෙම නැත්නම් 1 අනුපූරකය. 1 අනුපූරකය. පැහැදිලි නේද? ඒක හොයපු විදිහ දැන් එක ප්‍රශ්න හොඳේ. මොකද දැන් කලින් මතක තිබුණාට දැන් මුලින්ම පටන් ගනිද්දී අපි කලින් වීඩියෝ එකේදී කෙලින්ම ධන සංඛ්‍යා අනුපූරක විදිහට හදලා තිබ්බා. ධන සංඛ්‍යා අනිත් පැත්තට හරවන්නේ නැතුව. හැබැයි දැන් මෙතනදී මොකද කරේ? 1 අනුපූරකයේ පමණක් අහනවා. ඉතින් කලබල වෙලා 2 අනුපූරකයට ගියොත් එහෙම ඒ උත්තරෙත් තියෙනවා. ඒකයි මේ. කලබල වෙලා එකක් එකතු කරලා ආවොත් ඒ උත්තරෙත් තියෙනවා. ඒතර ඔබ හදන වැරදි උත්තරෙත් හරි කියලා හිතාගෙන තමයි ගෙදර යන්නේ. එනිසා හරියටම සිද්ධාන්ත කාරණා ටික ඔළුවේ තියාගත්තොත් පමණයි නිවැරදි පිළිතුර ගන්න පුළුවන්කම ලැබෙන්නේ. හරිද? හරි. එහෙනම් ඔන්න අපි දැන් 14 වෙනි ප්‍රශ්නේ ඉවරයි. දැන් අපි 15 වෙනි ප්‍රශ්නට යනවා. 35 A1 16 යන සංඛ්‍යාවට තුල්‍ය වන දශමක සංඛ්‍යාව තෝරන්න. එහෙනම් මේ ඔක්කොම 10 පාදයෙන් තියෙන්නේ. ඒ නිසා පාදයේ දාලා නැහැ. ඔක්කොම 10 පාදයෙන් තියෙනවා. උත්තරේ 35යි A1. මේක තියෙන 16 පාදේ. 16 පාදයේ සංඛ්‍යාවක් 10 පාදයට හරවන්න යනකොට අපි කොහොමද හරවන්නේ? දැන් ඉතින් ඔන්න 16 බිඳුවෙනි බලය 16 පළමු බලය මම කොහොම එහෙම ලියන්න ඕනේ නැහැ කියලා විභාගෙදී 16 තුන්වෙනි බලය 16 බිඳුවෙනි බලය 1යි 16 පළමු බලය 16යි 16 දෙවෙනි බලය 16 වරක් 16 256යි 16 තුන්වෙනි බලය 256යි. ඒතර තුන්වෙනි බලය විදිහට අපිට ගන්න වෙන්නේ 16 එහෙමනේ 16 වැඩි කිරීම 16 වැඩි කිරීම 16. ඒ කියන්නේ 256 වැඩි කරන්න ඕනි 16යි. හවරක් අය 36යි 3ක් ඉතුරුයි. 6 වරක් 5 30යි 33යි 3ක් ඉතුරුයි. 6 වරක් 2 12යි 3යි 15යි. 1 වරක් 6 6යි 1 වරක් 5 5යි 1 වරක් 2 2යි. ඒතර ඒකෙ දෙන්නේ 6යි 9යි 10යි එකක් ඉතුරුයි 3යි 4096යි. හරි. ඔන්න ඔය විදිහට හොයලා බලන්න තව ඉස්සරහට බලාවොත් දැන් 16 4 වෙනි බලය දුන්නොත් පුතේ. නේද? ඒතර අපිට සිද්ධ වෙනවා ආය 4096 16කින් වැඩි කරා. නමුත් අර 16 පාදයෙන් ගණන් හදනකොට අපිට මේව මතක තියාගන්න වෙනවා. 1 16 256 4096. පැහැදිලිද? එතකොට මෙන්න මේ ස්ථාන මෙහෙම හතරක්වත් මතක තිබුණා නම් මේ ප්‍රශ්නේ අපිට හරි ඉක්මනට විසඳ ගන්න පුළුවන්. මොකද හැම වෙලේම නැත්තම් විභාගෙදී මෙහෙම හැවුවොත් එහෙම අපෙන් අපිට මේ ඔහොම ගණන් හද යන්න බෑනේ. නේද? ඒක ස්ථානීය වටිනාකම් ටික චුට්ටක් අපිට මතක තියාගන්න වෙනවා. හරි. දැන් මම මේ හදලා පෙන්නුවේ මොකද දරුවෝ දැනගන්න ඕනේ එකපාරටම ඒ වගේ අපිට අදාළ බලය හොයාගන්න බැරි අවස්ථාවක් ආවොත් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේක හැදුවේ දැන් මෙතන 256 16 වරක් 16න් ගත්තේ. හරිද? ඒක අපිට දැන් හිතා ගන්න පුළුවන් නේ. 10ක් ගත්තත් 160යි. එතකොට 6 වරක් 16 ගත්තාම උත්තරේ 256යි කියලා එනවා. උත්තර 256 16න් වැඩි කරාම තමයි 4096 ආවේ. දැන් ඔන්න අපි A ගත්තොත් එහෙම පුතේ A කියන්නේ 10ටනේ. පැහැදිලිනේ. එතකොට 1 වරක් 1 1යි. 16 වරක් 10 160යි. 256 ඒවා 5ක්. 256 ඒවා 5ක්. දෙකක් 512යි හතරක් 1024යි. නේද? එහෙනම් දැනගන්න එපා නේ මේ 256යි මේ බලන්න මේ ගණන් වල ලොකු වෙලාවක් යනවා. 256යි
256යි පුතේ. හරිද? 512යි. එතකොට තව 256කුයි තව 256කුයි ගත්තාම 512යි 512 අපි දන්නව නේද? 1024යි. ඒ ඉතින් අපි දන්නවනේ ওই දෙකේ චක්‍රය යන විදිහ මේ 256 512 1024 මේ 2048 4096 ඔය දැන් ආවේ. එතකොට දැන් 4ක් 1024 නම් 5ක් හොයන්න තව 256ක් එකතු කරගන්න. 10යි 7යි 8යි 1280යි 1280යි. හරිද? මම හදන්නේ එහෙම 256 පහක් වුහාන් ඉතින් 4ක් 1024 නම් තව 256ක් එකතු කරා නම් හරි මම අරන් පෙන්නුවේ ඒක ගත්ත චක්‍රයට අදාළවමයි. නැත්නම් පුතාලා නේද එකපාරට 256 පහෙන් වැඩි කරත් කමක් නැහැ. ඉතින් 256 ලියුව පහෙන් වැඩි කරා එහෙම 4096 දැන් 3ෙන් වැඩි කරන්න වෙනවා. හැබැයි ඉතින් 4096 3ෙන් වැඩි කරාම එන උත්තරේට මෙතන උත්තරයක් නැහැ අපිට. එතකොට මෙතන ගැටලුවක් තියෙනවා 3500 ඒ කියන්නේ ඒක අපිට එහෙම කියන්න බෑ 35යි A1 කියන සංඛ්‍යාව. දැන් අපි හොයපු නිසා මේකේ උත්තරේ හොයමු. මේකේ පුතේ මං හිතන ගැටලුව ඇති වෙලා තියෙන්නේ මෙන්න මෙතන එකේ ඉලක්කමෙන්. මොකද 16 පාදයට දානකොට මම හිතන්නේ එක ඉලක්කමක් එතනට ප්‍රශ්නේ චූටි දෝෂයක් ඇති වෙලා තියෙනවා. එතකොට අපි කමක් නැහැ. මොකද අපි මේ උත්තරෙත් හොයලා බලමුකෝ නේද? අපිට මෙතන මේ නිවැරදි උත්තර නැති වෙන්න පුළුවන්. නමුත් අපි දැන් 4096 තුنين වැඩි කරලා බලමුකෝ නේද? ඒතර අපිට අපි දෙවිදිහටම ගණන් දෙකක් විදිහට අරගෙන හදමු. හරි. 6 වරක් sorry 3 වරක් 6 18යි. එකක් ඉතුරුයි. 9 වරක් 3 27යි එතකොට 28යි. 3.3 2යි 12යි. 12288ක් වගේ තමයි උත්තරේ එන්නේ. එතකොට 12288 උත්තරේ අපිට සමාන කරන්න පුළුවන් මෙන්න මේකට 3.5 1කට. හරි. නමුත් අපිට ගැටලුව තියෙන්නේ ඔක නෙමෙයි. අපිට ගැටලුව තියෙන්නේ මේ ගානේ අපි එක ඉලක්කම අයින් කළා 3යි 5යි A ගත්තොත් උත්තරේ. එතකොට එන්නේ 16 බිඳුවෙනි බලය 16 පළමු බලය 16 දෙවෙනි බලය පුතේ 1 16 256. අන්න එහෙමයි එන්නේ. එතකොට මෙයා 10යි 10 වරක් 1 10යි 16 5ක් අපෙන් අහනවා 16 2ක් 32යි 4ක් 64යි 64ට 16ක් එකතු කරාට පස්සේ 5ක් හොයාගන්න පුළුවන් 80යි 257 3ක් 2ක් 512යි 512ට 256ක් එකතු කරාම නැවත වතාවක් 8යි 5 1යි 6යි 7යි 768යි 768යි 90ක් එකතු කරමු 5 එකක් ඉතුරුයි 858යි. එතකොට ඔන්න 3යි 5යි 4යි කියනකොට උත්තරේ එන්නේ ඒ විදිහට. එතකොට 35යි 4යි ඒ 16 යන සංඛ්‍යාවට තුල්ල වෙන දශමක සංඛ්‍යාව අපිට ගන්න බැහැ ඒ ආකාරයට නේද? කරොත් 10 10යි 16 වරක් 5 16 දෙකක් 32යි 64යි 80 හරි. එතකොට 257 තනක් 768ටත් හරි. 858 තමයි උත්තරේ. නෑ 858 උත්තරෙත් නෑ. හරි. එහෙනම් මෙතනදී අපිට ඔන්න කමක් නැහැ. මෙතන ආන්සර් එක නැති වෙච්ච එකේ ගැටලුවක් නෑ අපිට. අපිට කොහොමත් මෙතනදී මෙන්න මේ කොටස වෙනම කොටසක්. එතනදී අපිට 35යි A කියන කොටස ඔන්න 10 පාදයට නිර්මාණය කරාම 758යි කියන ආන්සර් කියනවා 10 පාදයෙන්. ඊට පස්සේ අපි මෙතනදී හැදුවා මේ කොටස. ඒකෙදි අපි ගත්තේ මෙන්න මෙයාට අදාළව 35යි 7 A1 16 පාදයෙන් තියෙන සංඛ්‍යාව නැවත 10 පාදයට හැරෙව්ව ස්ථානීය වටිනාකමින් වැඩි කරලා එතකොට එනවා 12288ක් පිළිතුර විදිහට. හරි. ඉතින් අපිට එතකොට මෙතන දීලා තියෙන ආන්සර්ස් වලදී අපිට ආන්සර් එක ලබා ගැනීම හැකියාවක් නැහැ. මෙතන යම් හෝ ගැටලුවක් ඇති වී තිබෙනවා. නමුත් පුතේ අපි මෙතන ආන්සර්ස් ටික අමතක කරමු. අමතක කරලා අපි මේකට තුල්ලේ වෙන සංඛ්‍යාව වුණ දෙකක් හෙව්වා. එහෙනම් ඒක අපි ගණන් දෙකක් විදිහට සම්පූර්ණ කරගමු.
3යි 5යි ඒ 1/16 පාදයට සමාන වුණොත් 10 පාදයට අංශ 1 12288යි කියලා අපි ඔන්න උත්තරේ හෙව්වා. ඒ වගේම 3යි 5යි ඒ 16 පාදයට හැරෙව්වොත් 858යි 10 පාදයට කියලා උත්තරේ හෙව්වා. right. අපිට අවශ්‍ය වෙන්නේ එච්චරයි. අපිට අවශ්‍ය වෙන්නේ පිළිතුරු කියන්නේ ගාන නිර්මාණය කර ගැනීමනේ. right. එහෙනම් අපි මේ විදිහට ගණන් දෙකක් හදලා උත්තර දෙකක් ගත්තා. ඒතර උත්තර දෙක MCQ දෙක ඇතුළේදී පාවිච්චි වුණේ නැහැ කියලා ඒක අපිට ප්‍රශ්නයක් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. අපි නිවැරදි පිළිතුර හොයාගන්න අපි ඉගෙන ගත්තනේ. හරිද? හරි. මොකද නැත්නම් ඔය වැරද්ද නිවැරදි කරලා අපිට නිර්මාණය කරන්න පුළුවන්. නමුත් ඒ කාලේ අපි අවශ්‍ය නැහැ. ඒ කාලේ නිකන් අපි නිකරුණේ යොදා ගන්න එක. ඒ නිසා ඔන්න අපි මෙතනදී නිවැරදි ක්‍රමවේදයට 16 පාදයේ සංඛ්‍යාවක් 10 පාදයට හරව ගත්තා. right. අපිට යම් අඩුපාඩුවක් සිද්ධ වෙලා තියෙනවා පුතේ. නමුත් ඒක මම මේ වෙලාවේ නිවැරදි කරන්නේ නැත්තේ. නිවැරදි කරලා මට මේ ගාන හදන්න පුළුවන්. නමුත් අපිට ඒක තේරුමක් නොවන නිසා. මොකද නිවැරදි කරනවා නම් නැවත වතාවක් මේ එකේ ඉලක්කම දාලා පුතේ මෙතනට 12288ට ලගින් යන ආන්සර්ස් ටිකක් දාලා ඔය උත්තරය අරගෙන යටින් ඉරක් ගහ ගන්න අවශ්‍ය නැහැ මේ වෙලාවේදී. නේ අපි හැමෝම අවබෝධයෙන් සිටින කට්ටියනේ. ඒ නිසා මොකක් හෝ සුළු අත්තර දීමකදී ඒ කාරණාව සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ නැහැ ඒක දැන් ගැටලුවක් වෙයි කියලා. අපි ඔන්න 16 පාදයේ සංඛ්‍යාවත් 10 පාදයට පරිවර්තනය කරන ආකාරය ඉගෙන ගත්තා. ඉතින් ওই විදිහට අපි යමු 16 වෙනි ප්‍රශ්නයට. 16 වෙනි ප්‍රශ්නෙත් අපි කලින් කතා කරපු MSD LSD සම්බන්ධවම නැවත ප්‍රශ්නයක්. හැබැයි ඒකදී අපිට ඍණ සංඛ්‍යාවක් නෙවෙයි තියෙන්නේ. 2573.069 වැඩි කිරීම 13 වෙනි බලයේ සංඛ්‍යාවේ වැඩිම විශේෂ සංඛ්‍යාව සහ අඩුම විශේෂ සංඛ්‍යාව. 13 වෙනි බලය කිව්වහම දැන් ඍණ සංඛ්‍යාවක් නෙවෙයි. 10 දෙවෙනි බලය නම් 100යි. 13 වෙනි බලය 1000යි. ඒතර මේක 1000න් වැඩි වෙනවා කියන්නේ පුතේ පිටිපස්සට තව බිංදු වැටෙනවා. ඉතින් පිටිපස්සට තව බිංදු වැටෙන නිසා අපිට දැන් කොහොමත් මෙතන දීලා තියෙන්නේ මේ සංඛ්‍යාව නිසා අපෙන් අහන්නේ වැඩිම විශේෂ සංඛ්‍යාව MSD එකනේ. කොහොම ගත්තත් MSD එක 2. ඒක මෙන්න මේ උත්තර කොහොමත් එන්නේ නැහෙනි නේද? 3යි 10යි කොහොමත් එන්නේ නැහෙනි. ඒතර අඩුම විශේෂ සංඛ්‍යාව දැනට අර වැඩි කරන්නේ නැතුව ගත්තොත් බිංදුව. මේ 9. හරිද? බිංදුවට අපිට වටිනාකමක් නැහෙනි. ඒ නිසා අපිට 9 කියන පිළිතුර තමයි මෙතනදී ගන්න තියෙන්නේ. ඒතර මෙයා 9 මෙයා 2. උත්තරේ 2 සහ 9 වේ. හරි. අපි අර කලිනුත් විශේෂ සංඛ්‍යාවක් ඍණ සංඛ්‍යාවක් කරා නේද? මේකනේ. එතනත් අර ගැටලුව තියෙනවා පුතේ. බිංදුව නොවන කුඩා මගිය තමයි ගන්න වෙන්නේ. ඒතර මේක වැරදි උත්තරේ. හරි අපි ඒක නිවැරදි කරගමු. 2 සහ 9 වේ. 2 හා 9 වේ. හරි. මෙන්න මෙතන 9 කියලා ගන්න ඕනේ. මොකද බිංදුව නොවන සංඛ්‍යාව තමයි විශේෂ සංඛ්‍යාව විදිහට ගන්න. හරි. මෙතනදී ඒ කියන්නේ දැන් අපි උදාහරණයක් නැවත ගත්තොත් එහෙම මේ 191යි බිංදුවයි 1යි බිංදුව තිබ්බොත් බිංදුවට වටිනාකමක් නැහැනේ. එක තමයි එතකොට LSD එක වෙන්නේ. මෙතනත් ඉස්සරහින් බිංදුවක් තිබ්බොත් ඒත් බිංදුව ගන්නෙ නෑ. මෙයා තමයි MSD වෙන්නේ. හරි. මෙතනදී මගහැරීමක් ඔන්න තිබ්බ 13 වෙනි ප්‍රශ්නේ. ප්‍රශ්නයත් නිවැරදි කරලා දුන්නේ මේ කලින් කතා කරපු ප්‍රශ්නෙක. අපි මේක හරි උත්තරේ විදිහට බිංදුව කියලා ගත්තා නම් බිංදුව නේ පුතේ 9 කියන එක තමයි ආන්සර් එක විදිහට ගන්න පුළුවන්. හරි. පැහැදිලි නේද ඒක? ඔන්න ඒකත් නිවැරදි කරා. ඊට පස්සේ මේකෙත් අර තව ප්‍රශ්නයක් තිබ්බ නිසා අපිට ඒක ටක් ගාලා අර හදා ගන්න පුළුවන්කම ලැබුණේ. හරි. එහෙනම් මේ ප්‍රශ්නේ හරහා අපිට ඔන්න ඒක හදා ගන්න පුළුවන්කම ලැබුණා. 2 සහ 9 තමයි මේකෙදී නිවැරදි පිළිතුර විදිහට අපි ගත්තේ. හරි. මොකද මෙතන කොහොමද අපිට බිංදුව දාලත් නැහැ. හරි. 16 වෙනි ප්‍රශ්නේ ඔන්න අවසానයි. දැන් 17 වෙනි ප්‍රශ්නේ. 47ට තුල්‍ය වන දිවිමය සංඛ්‍යාව. පොඩි ප්‍රශ්නයක් නේ. 47 කිව්වහම නේද? අපිට ටක් ගාලා උනත් හදන්න පුළුවන් දැන්. මොකද 64 වෙනකන් එන්නේ නැහැ අපිට. 32 එන්නේ ඔක හැදෙන්නේ. 32කට සංඛ්‍යාවක් එකතු වෙලා. නමුත් කමක් නැහැ අපි ටක් ගාලා වේගෙන් හදාගෙන යමු. 47 කිව්වහම ළමයි අපිට ගන්න පුළුවන් ටක් ගාලා 23. එකක් ඉතුරුයි. 23ට අපිට ගන්න පුළුවන් 11. එකක් ඉතුරුයි. 11ට ගන්න පුළුවන් 5. එකක් ඉතුරුයි. 5ට ගන්න පුළුවන් 2. එකක් ඉතුරුයි. 2ට 2 ඒවා 1යි. ඉතුරුයි බිංදුවක්. 1ට 2 ඒවා බිංදුවයි ඉතුරුයි 1ක්. එහෙමනම් 10යි 11යි 11. 10යි 11 කියලා මෙන්න මේ විදිහට 4 වෙනි ප්‍රශ්නේ අපිට ගන්න පුළුවන්. ඒතර අර පොඩිම ප්‍රශ්නයක් සුළුම ප්‍රශ්න අපි කලින් කතා කරපු ප්‍රශ්නත් එක්ක බලද්දි පුතේ නේද? මේ ප්‍රශ්නේ අපිට සාමාන්‍ය ප්‍රශ්නයක්. හැබැයි මෙතන 44 තුල්ලෙ වෙන දිවිමය සංඛ්‍යාව කියලා කිව්වට පුතේ මෙතන අර දීලා නම් නැහැ. මොකද්ද පාදයේ කියලා ඉතින් අපි 10 පාදයේ කියලා හිතාගෙන තමයි මේක ඔන්න හැදුවේ. 44 තුල්ලෙ වෙන සංඛ්‍යාව කියලා කිව්වහම අර නොකිය කියනවා නම් ඉතින් සාමාන්‍ය විදිහට අපි ඒක 10 පාදයේ කියලා තමයි සලකන්නේ.
හරිනේ. එහෙනම් ඔන්න අපි මේ විදිහට වේගෙන් ටක් ගාලා හදාගත්තා. දැන් අර මේක අපිට මේ වෙනත් ආකාරයකින් හදන්නත් ක්‍රමවේදයක් නැහැ කොහොමද? ඒ කියන්නේ මේ විදිහටම ටක් ගාලා ගන්න වෙනවා අපිට. හරිද? 5යි එතකොට හරිනේ 10යි හරි. වෙන ආකාරයකින් අපිට ගන්න ක්‍රමවේදයක් නැහැ. මම මේ මතක් කරේ වෙන අපිට තව සුළු ක්‍රමයක් තියෙනවා දෝ කියලා. මොකද අපිට 4 කියන්නේ 100. 7 කියන්නේ 3. එහෙම ගත්තත් බෑ. ඒක අටේ පාදයට නම් දැන් මේක දිවිමය කරන්න කිව්වනම් එහෙම 44ක් ගාලා අටේ පාදයට නම් අපිට හරව ගන්න පුළුවන්. ඔව් 10 පාදයට හරවනකොට මේ ක්‍රමයේ අරින්න අපිට වෙන ක්‍රමවේදයක් කොහොමවත් ගන්න විදිහක් නැහැ. රයිට්. ඒ නිසා අපි මේ ක්‍රමේ තමයි යන්න තියෙන ලේසිම ක්‍රමවේදයේ විදිහට මම දකින්නේ. හරි 18 වෙනි ප්‍රශ්නේ. ඔන්න දැන් ගණනය කිරීමක්. දිවිමය සංඛ්‍යා ගණනය කිරීමක්. 10 11 බිඳුව 1 එකතු කරන්න ලෝ 11 බිඳුව 11. මොකද්ද පිළිතුර? හරි. අපි එකතු කිරීමක් නේ. දැන් මේක මේ අර මෙහෙයුමක් එහෙම නෙවෙයි ඈ. ඕ මෙහෙයුම නම් අපිට සාමාන්‍ය දේ එකතු කරන්න තිබ්බ නේද? හරි. මම ඉතින් ලියා ගන්නම්. ඕ මෙහෙයුම නෙවෙයි මේක අපේ සාමාන්‍ය එකතු කිරීමක්. මෙහෙම එන්නේ. ඔන්න අංක අඩුත් එක්ක. දැන් බලන්න පුතේ. 1යි 1යි එකතු කරාම මේ 1යි 1යි එකතු කරාම ඕ මෙහෙයුම නම් 1යි. මේකෙදි මොකද වෙන්නේ? 1යි බිඳුවයි. 1 1 එකතු කරාම 1යි බිඳුවයි උත්තරේ. ඒකට හේතුව 1 1 කියන්නේ 2නේ. නේද? එතකොට 2 10 පාදයෙන් අපි ගත්තොත් එහෙම පුතේ සමානයි 1යි බිඳුවට. දිවිමය. පැහැදිලි නේද? මෙතන ලියන්න. 1 එකතු කිරීම 1 සමානයි 2යිනේ. 2 10 පාදයෙන්නේ. එතකොට ඕක සමානයි 1යි බිඳුවට දිවිමය. ඒ නිසායි 1යි 1යි ඔය 1යි බිඳුව කියන්නේ 1 1යි බිඳුව එකක් ඉතුරුයි. දැන් 1 3ක් 1 3ක් කියන්නේ 3යිනේ 3 කියන්නේ 11ට රයිට් 1 3ක් කියන්නේ 11ට මේ මම ආයෙ මතක් කරනවා 3යි 10 පාදයෙන් සමානයි 1යි 1යි දිවිමය. හරිද? අර chart එකෙත් එහෙමනේ අපි ගත්තේ. එහෙනම් මෙන්න 1 3ක් 11යි එකක් ඉතුරුයි. ඒක නැවත මෙතෙන්ට එනවා. ආ 1යි 1යි බිඳුව එකක් ඉතුරුයි. ආයි 11යි 1යි එකක් ඉතුරු. ආයි 1යි 1. 1 3යි බිඳුවයි 10යි බිඳුව. අපිට මුලට එකේ 3ක් තියෙන උත්තරේකුත් එතනත් අපිට නැහැනේ. 101 හරිනේ. කවන්නේ මම මේ ගාන වැරදිලා ලියලා තියෙන්නේ. අපි නැවත ගාන හදමු. මම ලියා ගන්නකොට එක එක ඉලක්කමක් වැඩිපුර දාලා. රයිට්. අපි ආයෙ ගාන ලියාගෙන ආයෙ ගානක් හදමු. 10යි 11යි බිඳුවයි 1. හරි. අපි කමනේ එකෙන් අපි ගණන් දෙකක් හදන්න ඉගෙන ගත්තා. බිඳුවයි 11. හරි. 1යි 1යි ආයි බිඳුවයි එකක් ඉතුරුයි. 1යි 1යි බිඳුවයි එකක් ඉතුරුයි. 1යි 1යි බිඳුවයි එකක් ඉතුරුයි. 1 3ක් 1යි 1යි ආයි 1යි 1යි බිඳුවයි එකක් ඉතුරුයි. ආයි 1යි 1යි බිඳුවයි 1යි. දැන් ඔන්න අපිට එතනදී උත්තරේ එන්නේ 100යි 1000 කියලා. හරි 100යි 1000 කියලා ඔන්න අපිට පළවෙනි උත්තරේ මේ විදිහට ලැබිලා තියෙනවා. හරි උත්තරේ විදිහට. පැහැදිලි නේද? අර එකේ 3ක් ආවහම පුතේ ඒක 1යි 1. ඉතින් අපි දන්නවනේ එකේව 3ක් කියන්නේ 3ට මේ 3 බෙදා ගන්නකො දෙකෙන් 3ට දෙකේව 1යි ඉතුරුයි 1ක්. එකට දෙකේව බිඳුවයි ඉතුරුයි 1ක්. උත්තරේ එන්නේ 1යි 1. එතකොට අර එහෙම සාමාන්‍ය දිවිමය සංඛ්‍යාවකට පරිවර්තනය කරාම එන උත්තරේම තමයි මේ. එතකොට අපි අර එකතු කිරීමකදී එකේ 3ක් 11යි කියලා ගන්න එකයි. 11 නෙවෙයි 1යි 1. එකේ 3ක් 1යි 1යි එකේ දෙකක් 1යි බිඳුවයි. දැන් එකේ 4ක් ආවොත් නේද? එකේ 4 කියන්නේ 4ට නෙමෙයි. 1යි බිඳුව 2. අයි ඉතින් මේ මෙහෙම කැඩුවොත් එහෙම ඔය 1යි බිඳුව 1යි බිඳුව එකතු කරන්න. දැන් ඒ කියන්නේ 1යි බිඳුව 1යි බිඳුව එකතු කරා නම් ඒත් හරි. බිඳුව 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 1යි 1යි ආයි 10යි අර. හරි දිවිමය එකතු කිරීම මම කියලා දීලා තියෙනවා. නමුත් මම මේ ක්‍රමය මේ කොටසට අදාළව මේ නැවත නැවත මතක් කරලා දුන්න පුතාලට. මොකද දැන් අර කලින් තියරි ටික බලාගෙන ආවා අමතක වෙන්න පුළුවන් සමහරට මේ වීඩියෝ පාඩම් මාලාව නරඹන්නේ තියරි කලින් නරඹපු නැති දරුවෙක් වෙන්නත් පුළුවන්. මේ පාඩම අලුතෙන්ම නරඹන්නේ කලින් තියරි දන්නේ නැතුව වෙන්නත් පුළුවන්. ඒතොර ඒ දරුවටත් මේ හරහා වුණ තියරි ටික ඉගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා මේ සමාලෝචන ප්‍රශ්න සාකච්ඡාවත් එක්ක. රයිට් ඉතින් පුතාලට දැන් පැහැදිලි ඇතිනේ අපි මේ සමාලෝචන ප්‍රශ්න ටික සාකච්ඡා කිරීම තුළ අපිට තියෙන වාසිය කොච්චරක්ද කියන එක. පාඩමෙන් පස්සේ වුණත් දැන් මේ සමාලෝචන ප්‍රශ්න ටික පුතේ පාඩමෙන් පස්සේ ඒ කියන්නේ විභාගය ලඟ වෙලා මේ වීඩියෝ එක විතරක් බැලුවොත් ප්‍රමාණවත්. දැන් අපි තියරි ටික බලලා අවුරුද්දකින් අපිට විභාගයක් එනවා. හිතන්න ඉස්කෝලේ මේ පාසල් විභාගය කියලා. පාසල් වාර විභාගෙ දුන්නත් පුතාලට මේ සමාලෝචන ප්‍රශ්න ටික පමණක් නරඹුවත් පැහැදිලි අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ ගණන් හදන පාඩම් නිසා. මොකද මේක ඇත්තටම මේක වාසිය තියෙන්නේ පුතේ මේ ගණන් හදන පාඩම් වලට. මොකද අපිට සම්පූර්ණ සිද්ධාන්ත කාරණා මතක් කරගන්න පුළුවන් වෙන්නේ ඒ නිසානේ.
සාමාන්‍ය ගණන් හදන්න නැතුව තීරිම සාකච්ඡා කරපු පාඩමක් නම් අපිට මෙහෙම සම්පූර්ණම පාඩම මතක් කරගන්න බෑ. ඒකත් මේකේ ලොකු වාසියක් විදිහට අපිට සලකා ගන්න පුළුවන්. හරි. එහෙනම් ඔන්න මේකෙදී අපිට නිවැරදි පිළිතුර විදිහට මේ ප්‍රශ්නය ලැබෙනවා. හරි. 19 වෙනි ප්‍රශ්නය. FB 16 යන සංඛ්‍යාව අෂ්ටමයේ සංඛ්‍යාවක් බවට පරිවර්තනය කළ විට ලැබෙන පිළිතුර. අෂ්ටමයේ විදිහට. දැන් අපි 16 පාදයේ නෙමෙයි. ඒතර 16 පාදයේ සංඛ්‍යාවක් දැන් 8 පාදයට හරවන්න යනවා නම් වගුව භාවිතා කරන්න වෙනවා. හැබැයි ඊට කලින් අපිට මේ අකුරු ටික ගන්න වෙනවනේ. A කියන්නේ 10 නම් B කියන්නේ 11 නේ. ඒතර F කියන්නේ C කියන්නේ 12, D කියන්නේ 13, E 14, F 15. දැන් අපිට chart එක ගහ ගන්න වෙනවා. 16 පාදයේ chart එක. මම ටක් ගාලා පොඩියට chart එක ලියන්න. අපි 8 පාදයේ chart එකක් දන්නවනේ. හරිද? බිඳුව නම් 0.4යි. 1 0.0.1යි 2 0.0.1යි. දැන් කලිනුත් අපි ඉගෙන ගත්තනේ ඕක. 3 0.0.1යි 1. 4 100නේ. 5 101නේ. 6 1.1නේ. 7 1.1. 8 1.0.0. 9 1.0.1. 10 10යි 10. 11 10යි 11. 12 1.1.0. 13 1.0.1. 11.1. 14 1.1.1. නෝමයි. දැන් මේ තමයි 16 පාදයේ chart එක. දැන් මේ 16 පාදයේ chart එක ගැහුවාම ඕක අස්සේ ඉතින් 8 පාදයේ තියෙනව නෙමෙයි. මේ set එක 8 පාදයේනේ. එතකොට ඉතින් 8 පාදය 16 පාදය set එකම තියෙනවා. දැන් අපි එහෙනම් මේ 11 කියන සංඛ්‍යාව හොයාගමු. 10යි 11. 10යි 11. 15 කියන සංඛ්‍යාව හොයාගමු. 11යි 11. හරි. ඔන්න ඕක අපි දිවිමේ කරා. හරි ඉතින් පිටු 4න් 4නේ තියෙන්නේ. එතකොට මේක එකට ලියමු. 1 1 1 1 1.1. දැන් මේක 8 පාදයට හරවන්න ඕනි නම් මොකද කරන්න පුතේ? නැවත මේක 3න් 3 ලියන්න වෙනවා. අයි ඉතින් 8 පාදයට පිටු 3යිනේ. මෙතනින් කැඩුවා. මෙතනින් කැඩුවා. ඉස්සරහට බිඳුවක් දාගත්තා නම් හරි. එහෙනම් දැන් මේක 0.1 0.1 කියලායි ගන්න. අතන මෙතන මේක වැරදි. මෙහෙම උත්තරයක් එන්නේ නැහෙනේ. දැන් අපි එහෙනම් දන්නවා මේ 0.11 මෙතන තියෙනවා මේ 0.11 3. 1 3ක් ආන් තියෙන 1 3ක් 7. 0.11 කියන්නේ ආයි 3. 373. එතකොට අපිට 8 පාදයෙන් පිළිතුර ලැබෙනවා. මේක දැන් 16 පාදයෙන් ගිහින්. පැහැදිලිද? මේක නැවත මෙහෙම මේ දිවිමේ වලට හැරෙව්වා. එතකොට ඒක 4 bit වලින් ගත්තේ. නැවත ඒක මේ විදිහට 3 bit වලට හැරෙව්වා. හරිද? ඊට පස්සේ අපි මොකද කරේ නැවත ඒක? 8 පාදයට හැරෙව්වා. 2 පාදයට හරවපු එක. ඒතර 4 bit වලට හරවපු එක 3 bit වලට හරවලා තමයි අපි මේක 8 පාදයට නිර්මාණය කරේ. එතකොට අපිට ඔන්න විදිහට 373 කියලා ආන්සර් එක එනවා. මෙන්න 373 කියලා ආන්සර් එක ආවා. එනමුත් මේ 16 පාදයේ සංඛ්‍යාවක් 8 පාදයට හරවනකොට මේ මැද තියෙන බිටු ටික හරිම වැදගත් ඈ. මොකද දැන් මේ 15 11 අපි මේ chart එක කරමු. දැන් 15 9 1 4ක් කියලා අපි දන්නවා පුතේ. මොකද 16 පාදයේ අවසාන සංඛ්‍යාවනේ 15. බිඳුවත් 15ත් අතරනේ අංක 16ක් හැදෙන්නේ. ඒතර 15 කියන්නේ 1 4 කියන එක අපි දන්නවා. ඒතර 1 4 කියලා එක හොයාගත්තාම B කියන්නේ 11 නම් 10 11 කියලා ඩක් ගාලා මතක් වෙනවා. මොකද 10 මතක තියාගෙන ඉන්නේ. 10 කියන්නේ 10 10. 11 කියන්නේ තව එකක් එකතු වෙන්න එපා. 10 11. ඒතර ඒක පිටු 4කින් ලියාගෙන ඩක් ගාලා 3ෙන් කැඩුවා නම් බිඳුවයි නේ 11 කියන්නේ 3. 1 3ක් කියන්නේ අන්තිම සංඛ්‍යාව 7 අරන් දෙන්න. 15ට 1 4 ආවා වගේ පුතේ. ඒතර මේ chart එක නැතුව පොවා මේ ගාන වේගින් කරන්න පුළුවන්. නමුත් ඉතින් අර කෙනෙකුට confidence නැත්තම් එහෙම මතකෙන්න කරන්න පුතේ වගුව ගහගත්තට කමක් නැහැ. මම හැම වෙලෙම කියනවා ඔය කටුසටහන තියෙනවනේ. කටුසටහන් කොලේ දුන්නට පස්සේ අපි අනිවාර්යෙන් මේ කටුසටහනේ මේ chart එක අදින්න ඕනේ. මේ chart එක ඇඳලා පස්සේ අපිට පුළුවන් මේ ඕනිම ගානක් ආවම චට්ටක් ගාලා chart එක බලන්න. නිසා කටුකොලේ දීපු ගමන් මේක කරගත්තට කමක් නැහැ. ඒතර අපිට විශ්වාසයක් තියෙනවනේ අපි බලන උත්තර හරියටම හරියි කියලා. මොකද මනෝමයෙන් හැදුවත් සමහරවිට පුතේ වරදින්න පුළුවන්. මොකද මේ පාඩමම විතරක් නෙමෙයිනේ අපිට විභාගෙට තියෙන්නේ. නේ? මීට වඩා පාඩම් ගොඩක් අපිට තියෙනවනේ.
හරි ඉතින් එහෙමනම් ඔන්න දැන් අපි මේ ප්‍රශ්න 19ක් අවසන්. එතකොට මෙතනට වෙනකොටත් අපි සාකච්ඡා කරේ 8 ඉඳලා මෙතෙන්ට එනකොටත් ඔන්න අපිට දැන් තවත් හෝරාවක් ගිහිල්ලා තියෙනවා. එතකොට මේ හෝරාව ඇතුළෙත් අපිට මේ විදිහට මේ ප්‍රශ්න ටික සාකච්ඡා කරන්න පුළුවන්කම ලැබුණා. ඉතින් මෙතනින් පස්සේ අපි තවත් අලුත් වීඩියෝ එකකින් පුතේ හමු වෙන්න අදහස් කරන්නේ. මොකද දැන් මෙතනත් අපිට පැයක හෝරාවක් ගිය නිසා අපි මෙතනින් මේ කොටසත් නතර කරමු. මොකද දැන් පුතාලා පැයක කොටසක් එක දිගටම අපිත් එක්ක සම්බන්ධ වෙලා හිටියා. අපි ඉතින් අලුත් පාඩමකින් අලුත් කොටසකින් අපි 20 වෙනි ප්‍රශ්නේ සිට අපි ඊගා වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් මේ කොටස මෙතනින් එහෙනම් අවසන් කරනවා. ඔන්න මේ කොටසට මෙතෙන්ට වෙනකම්ම අපි දැන් කලින් එකේ අට කතා කරා මේකේ උන 16 පාදේ කතා කරා. ඒතර මේ දෙකම නැවත ඊගාවට අපි සාකච්ඡා කරන්නේ නැහැ. මේක මතකෙන් ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. පුතාලට මම මේ ප්‍රායෝගිකව පුරුදු කරන්න හදන්නෙත් ඒක. ඒ නිසා ඊගාව ඔන්න පාඩමේදී කියන්නේ ඊගා වීඩියෝ පාඩම් වලදී මේ කොටස අපි ලියන්න යන්නේ නැති නිසා මේක දැන් හොඳට මතක තියාගන්න. මම ඇහුවොත් 12 කියන්නේ කීයද කියලා ටක් ගාලා කියන්න පුළුවන්කම තියෙන්න ඕනේ. නේද? 11.2 කියලා. එහෙනම් ඔන්න ඕකත් හොඳට මතක තියාගන්න. එහෙනම් අපි ඊගාව එකේදී හම්බ වෙමු. එහෙනම් මේ කොටස මෙතනින් අවසන් කරනවා.